Hello guys, so අද අපි ඉන්නේ සිලෝන් ෂීෂා එකේ. ඔයාලන්ට බලා ගන්න පුළුවන් දැන් අපි ටින්ට් ජොබ් එකක් කරන්නේ. Rim is fully heat resistant. සාමාන්‍යයෙන් heat එක ඇවිල්ලා ග්ලාස් එකට බයිපාස් වෙන එක අඩු වෙනවා. සාමාන්‍ය 25ක් වගේ තමයි බයිපාස් වෙන්නේ. Before, like after tint, this is after tint and this is before tint. You can see the difference. This is the before. So directly දැන් සාමාන්‍යයෙන් මැරින් ඩ්‍රයිව් එකේ ඉන්න directly මෙතන මේ වදිනවා සන්ලයිට් එක. දැන් සාමාන්‍යයෙන් ටින්ට් එකක් කරද්දී ඒක අර UV protection එකක් කරනවා. සාමාන්‍යයෙන් 65ක් වගේ සන්ලයිට් එක සන් රේස් එක ඇතුළට එන්නේ. දැන් අපි මේ සෙක්ෂන් එකේ ඇවිල්ලා ඉන්නවා.